ඒක දිහා ආදරෙන් බලනවා. මචං ඒකේ බලන්නේ නෑනේ මං. උඹ ශාරුක් ඛාන්ද? නෑ. උඹ රිතික් රෝෂන්ද? නෑ. ඒක තමයි ඔය බලන්නේ නැත්තේ. ඒකට උඹ දිහා බලන්නේ හේතුවක් දීපන්. පොඩ්ඩක් ජූස් පාරක් දාලා ලයින් කරපන් බං. උඹලා ඔක්කොම කියලා දෙන්න ඕනේ. අඩෝ ඒකේ බලනවා මං බලනවා. ඉතින් වැඩිපුර සතුටු වෙන්න එපා. තාම වැඩි 150 ඉවර. ඒකේ දෙපාරක් උඹ දිහා හැරිලා බැලුවොත් කෙල්ල සෙට් කරලා දාන්න. ඒක බෑ දීපන්. දැන් ඔන්න මං පිච් එක හදලා දීලා තියෙන්නේ. උඹට තියෙන්නේ මැච් එක ගන්න විතරයි. උඹ ගැම්මට ගිහිල්ලා අහලා වගේ. අඩෝ මචං ඒ වන් ඉතින්. පිස්සු තමයි. ඒක උඹට කැමති. නැත්නම් ඒක උඹ දිහා ඔහොම බලනවද? ඔහොම බලනවා කියපන්කෝ. උඹ කියපු දේ කරපන් ගිහිල්ලා. නංගි ඔයා මට කැමතිද? අනේ නෑ අයියේ. එහෙනම් ඇයි මං අතන ඉද්දි පිටිපස්ස හැරිලා මං දිහා බැලුවේ? ඔයා හිටපු තැන උඩ රැක් එකේ ෂීට් එක පිහන රෙදි කෑල්ල තිබ්බා. ඒක අරන් දෙන්න පුළුවන්ද කියන්න බැලුවේ.